හලෝ කොහමද ඔයගොල්ලන්ට? ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ අලුත්ම airdrop එකක් ගැන. ඉතින් මේක wallet එකකින් ලබා දෙන airdrop එකක්, අලුත්ම wallet එකකින් ලබා දෙන airdrop එකක්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ balance එක. ඉතින් මේ නම් මගේ team එකේ කට්ටිය join වුන නිසා මට rebate එකක් විදිහට හම්බුණා ඒවයි සහ wallet එකකින් හම්බුණේ ඒවයි. එතකොට ඔයාලට අලුත් කෙනෙක් නම් පාර්ට්නර් කෙනෙක් නම් ඒ කියන්නේ මේ wallet එක හදලා තියෙන කෙනෙක් නම් අනිවාර්යෙන් එයත් බලන්න වීඩියෝ එක පොඩි පොඩි කරනවා වගේ තියෙනවා කියන්න. ඒගොල්ලන්ට අප්ඩේට් එකක් වෙන්න. එතකොට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් ස්කිප් කරන්න නැතුව බලන්න. අලුත් කෙනෙක්ට මේක හදනකොට $21ක මේ බෝනස් එකක් හම්බ වෙනවා airdrop එකක් විදියට. මේකෙන් මෙයාලගෙම මේ wallet එකේ coin එක තමයි හම්බෙන්නේ. ඔයාලා දන්නවා trust wallet එකේ coin එක TWT අන්න ඒ වගේම coin එකක් තමයි මේ peep කියන wallet එකෙන් ලබා දෙන peep wallet token එක. ඉතින් ඒක තමයි හම්බෙන්නේ ඕගොල්ලන්ට. ඉතින් අපි බලමු ඉස්සෙල්ලාම මේක කොහොමද කරගන්නේ කියලා. ඊට කලින් ඔයාලා මේ wallet එක දැන්ටමත් හදාගෙන ඉන්න කෙනෙක් නම් ඔයාලා Play Store එකට හෝ App Store එකෙත් ඇති සමහර විට මේ app එක මට ඒක එච්චර මීටර් නෑ. මේ ඒකට ගිහිල්ලා ඔයාලා app එක අප්ඩේට් කරගන්න. මෙන්න මේ විදිහට app එක අප්ඩේට් කරගන්න. මොකද මේ මෙයාලා තව මේ අප්ඩේට් දීලා තියෙනවා. මේකේ KYC එකක් එහෙම එනවා කියලා දීලා තියෙනවා. එතකොට මේ තියෙන්නේ මම අපේ Telegram channel එකේ දාපු post එක ඔයාලට බලා ගන්න පුළුවන්. $21.5ක් වගේ ඔයාලට මේකෙන් wallet එකකින් හම්බ වෙනවා. ඉතින් මෙන්න මෙතන link එක දාලා තියෙනවා. මේකේ link එක මම ඔයාලට දාන්නම්. මේකෙන් ඇවිල්ලා ඔයාලට wallet එක download කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන ඔයාලට refer code එක බලා ගන්න පුළුවන්. අනිවාර්යයෙන් refer code එක දෙන්න ඕන. මේකෙන් join වෙනවා නම්. එතකොට මටත් token 5000ක් කොහෙද හම්බ වෙනවා. ඔයගොල්ලන්ට token 10000ක් හම්බ වෙනවා. මේ හරි. ඊට කලින් අපි බලමු මේකේ තව අප්ඩේට් වගේක් ඔයගොල්ලන්ට දෙන්න තියෙනවා. හරි. එතකොට ඔයාලා මේකේ fake account, fake email හදලා email වලින් multiple accounts එහෙම හදලා තියෙනවා නම් ඒවා ban කරනවා කියලා මෙන්න මේකේ සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ මේ විදිහට මේකේ KYC එකක් අනිවාර්යෙන් එනවා කියලා ඉස්සරහට සඳහන් කරලා තියෙනවා. මොකද මේ ඒක verify කරගන්න නැත්නම් හැමෝටම account බර ගන්නක් හදන්න පුළුවන්. app එක clone කරලා අනමනම් කරලා එහෙම හදන්න පුළුවන්. ඔයාලගේ device දෙක තුනක් තියෙනවා නම් ඒකෙන් හැදුවට අවුලක් නැහැ. එකම device එකෙන් නම් හදන්න යන්න එපා. එතකොට මෙන්න මේ විදිහට මෙයාලගේ group එකේ තව details තියෙනවා. ඔයාලට මෙයාලව follow කරන්න පුළුවන් website තියෙනවා, Telegram මේවා තියෙනවා. Twitter එක අනිවාර්යෙන් follow කරලා තියාගන්න. coin market cap site එකේ එහෙම බලන්න. ඒ වගේම මේකේ මෙයාලා කියලා තියෙනවා මේ exchange වල list කරනවා කියලා අනිවාර්යෙන්ම. මේක තාම මේ wallet එක නම් තියෙන්නේ Play Store එකේ විතරයි වෙන්න ඕන දාලා තියෙන විදිහට. Android iOS iPhone තියෙන අයටත් මේ ඉස්සරහට app එක available වෙයි. ටිකක් පරක් වෙයි. හරි. ඉතින් ওই ටික තමයි දැනුවත් කරන්න තිබ්බේ. අනිවාර්යෙන් ඔයාලා මේ multiple account නම් හදන්න එපා. ඔයාලගේ account එක ban වෙනවා. මොකද KYC එකකුත් කරගන්න තියෙනවා. KYC කරන්න පුළුවන් අයට විතරක් account දෙක තුන හැදුවට කමක් නැහැ. ඒ device දෙක තුනකින්. හරි. හරි. දැන් ඔයාලා link එකෙන් ඇවිල්ලා මෙන්න මේ විදිහට app එක open කරගත්තට පස්සේ ඔයාලට ඉස්සෙල්ලාම එන්න මෙන්න මේ page එක. ඒකෙන් ඔයාලගේ language එක මෙතන select කරගන්න. English කියලා ඇත්තේ ඒක එහෙමම තියන්න. ඊට පස්සේ next යන්න. next ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙතන login කියලා එකක් තියෙනවා. ඒ වගේම sign up කියලා button එකක් තියෙනවා. ඔයාලා ඉස්සෙල්ලාම මෙන්න මේ sign up කියන button එක click කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට email එක username එක දෙන්න තියෙනවා. මේක අනිවාර්යයෙන් වැඩ කරන email එකක්. password එක දෙද්දි මෙතන සඳහන් කරලා තියෙනවා special letters, array ලකුණ, hash ලකුණ, ඒ වගේ special letters සහ අකුරු ඉලක්කම් 8ට වැඩි වෙන්න ඕන. ඒ වගේම simple capital ඉංග්‍රීසි අකුරු තියෙන්න ඕන. ඒ වගේම password දීලා ඊට පස්සේ මෙන්න මෙතන invitation code එක මම ඒක දාලා තියෙනවා. මෙන්න මේ code එක දෙන්න ඕන. ඒක දාලා තියෙනවා අපේ Telegram post එකේ. ඒකට යන්න ඕන link එක මම දාලා තියන්නම් ඕගොල්ලන්ට. හරි. එතකොට අනිවාර්යයෙන් මේ කෝඩ් එක දෙන්න. මෙතන optional කියලා තියෙන්නේ. ඒක කියන්න බෑ. සමහර විට ඔයාලා කෝඩ් එක දුන්නේ නැති වුණොත් token එක සමහර වෙලාවට හම්බෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මේ කෝඩ් එක දුන්නොත් මට token 5000ක් වගේ හම්බ වෙනවා. ඔයාලට token 10000ක ප්‍රමාණයක් හම්බ වෙනවා. ඒකේ value එක තමයි $21.5ක් වෙන්නේ. ඊට පස්සේ ඔයාලට බලන්න මේ email එකට verification එකක් එයිද කියලා. මේ එතනින් ගිහිල්ලා email එකට verification එකක් આવොත් ඔයාලා ඒක verify කරගන්න ඕන browser එකකින් open කරලා. මේ මට හරියට මතක නැහැ ආවද කියලා. ඔයාලා ඒක check කරලා බලන්න. එනවා වෙන්න ඕන ගොඩක් දුරට. හරි. හරි. ඒ විදිහට හැදුවට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට login වෙන්න කියලා එනවා. ඊට පස්සේ ඔයාලට එනවා මේකේ දැන් මට ඒක පෙන්වන්න විදියක් නැහැ. create wallet සහ import wallet කියලා option එකක්.
එතනින් ඔයාලා ක්‍රියේට් නිව් වොලට් කියන එකකින් ගිහිල්ලා අලුතෙන්ම account එකක් ඕපන් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ අපේ group වල ඉන්න අය නම් දන්නවා මම දාලා තියෙනවා wallet කීපයක් හදලා තියාගන්න කියලා ඔයගොල්ලන්ට. ඒ එකක් තමයි wallet import wallet කියන්නේ. ඒ කියන්නේ මොකක් හරි මේ වගේ ප්‍රොජෙක්ට් එකක් ආපුවාම ඒකට import කරගන්න wallet එකක් වෙනම තියාගන්න කියලා. එතකොට අපිට තව තව wallet අලුතෙන් හදන්න ඕනේ ඒ wallet එකම use කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම ඔයාලට ඒකත් පෙන්නන්නම්. ඔයාලා දන්නේ නැත්නම් ඒකේ link එකක් මම දාලා තියෙනවා. ඒ post එකේ link එකත් ඔයාලට trust wallet එකකින් වගේ ඒ වගේ wallet හදාගන්න පුළුවන්. ඉතින් එතන import wallet ගිහිල්ලා ඒ import wallet එකේ වචන ටික දීලා ඔයාලට ඒකිනුත් wallet එක හදාගන්න පුළුවන්. මම නම් කරේ import wallet ගිහිල්ලා ඒකෙන් කරගත් එක ඔයාලට ඕන එකකින් කැමැත්තක් කරගන්න පුළුවන්. හරි. හරි මේ විදිහට අපේ channel එකට ඇවිල්ලා මෙතන search bar එකේ මෙතන search කරන්න පුළුවන් ඔයාලට. ඔයාලා දන්නේ නැත්නම් ඒ මම දාලා තියෙන update wallet ගැන මේ විදිහට search කරලා බලන්න පුළුවන්. මේ නම search කරලා ඊට පස්සේ මෙන්න මේ විදිහට මෙතනින් එනවා මොකක්ද wallet import wallet කියන්නේ මොකක්ද කියලා දන්නේ නැත්නම් මෙන්න මේ link එකෙන් ගිහලා බලන්න පුළුවන් ඕගොල්ලන්ට. ඊට පස්සේ මෙන්න මේ විදිහට විස්තරයක් එනවා. ඔයාලා ඒක ඊට තියෙන වෙලාවක් තියෙන වෙලාවකට මේක කියවලා බලන්න. එතකොට මේකේ මම සඳහන් කරලා තියෙනවා wallet 3ක් 4ක් ගැන. මෙන්න මේ wallet ඔයාලා හදලා තියාගන්න. ඔයාලා airdrop කරනවා නම්. ඉතින් මේකේ තියෙන wallet එක තමයි මේ මම නම් දාලා තියෙන්නේ මට ගැලපෙන නම් දාලා තියෙන්නේ නම් විදියට. ඒවා වෙනස් වෙන්න පුළුවන්. මේ wallet import wallet කියන්නේ ඔයාලට මම අර කිව්ව විදියට මොකක් හරි මේ වගේ සයිට් එකක් ආපුවම ඒකට අපි තව අලුතෙන් wallet එකක් හදන්න නැතුව අපිට පුළුවන් අපි කලින් හදාගත්ත wallet එක word 12 ඒකට import කරගන්න. ඊට පස්සේ අපිට තව අලුත් wallet එකක් හදන්න ඕනේ නැහැ. එතකොට අලුත් wallet එකක් හැදුවොත් අපිට තව වචන ටිකක් කොහේ හරි අරන් තියාගන්න ඕව මතක තියාගන්න වෙනවා. ඒක නිසා ඒ wallet වැඩි වෙන නිසා මේ වගේ සීමිත කරගන්න පුළුවන් මේ wallet එකෙන්. ඉතින් මේකේ අපි invest කරන්නේ නැහැ. මේකේ අපි deposit කරන්නේ currency මේ වගේ import කරගන්න තමයි අපි use කරගන්නේ. හරි ඊට පස්සේ මෙන්න මෙතන මේ post එකේම දාලා තියෙනවා තව මේ wallet එකේම task එකක් විදියට තියෙන එකක්. ඔයාලා මෙන්න මෙතන airdrop කියන එක click කරගන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙතනින් task තුනක් බලා ගන්න පුළුවන්. ඔයාලා ඉස්සෙල්ලාම යාළුවෝ 4 දෙනෙක් tag කරලා මෙයාලගේ pin post එකට retweet කරන්න ඕන, like එකක් දාන්න, follow කරන්න. ඒ වගේම Telegram එකට join වෙන්න මෙන්න මෙතනින් ඒ වගේ social media වල link ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලගේ refer link එක හා code එක ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට token 500 ගාණක් earn කරන්නත් පුළුවන් refer එකෙන්. ඔන්න ඔය task ටික අනිවාර්යෙන් කරලා තියාගන්න. මේ task airdrop එකට සහභාගී වෙන අයට ඔයාලට මේක වැදගත් වෙනවා අනිවාර්යෙන් කරලා තියාගන්න. ඒ වගේම මෙතන refer කරනවා නම් ඔයාලා අනිවාර්යෙන් එක්කෙනෙක් දෙන්නෙක් හරි කෝකටත් කියලා දාගන්න. මෙයාලා සඳහන් කරලා නැහැ මේ ඕනමයි කියලා. ඒත් ඔයාලා කරලා තියාගන්න එක ගොඩක් වැදගත් වෙනවා. හරි. ඉතින් දැන් wallet එක අප්ඩේට් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් කලින් නම් මෙන්න මේ token එක සමහර අයට පෙන්නුවේ නැහැ. ඉතින් මගේ දැන් මෙන්න මේ විදිහට wallet එකේ token එක පෙන්නනවා token ප්‍රමාණයත් එක්කම. ඉතින් මෙච්චර ප්‍රමාණයක් නම් තියෙන්නේ මේ referral එකෙන් මගෙන් join වුණ කට්ටියගේ ආපු earning එක සහ මට හම්බුන earning එක. හරි. එතකොට ඔයාලා මෙන්න මේ airdrop කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලා airdrop කරන්න ඕන task ටික. එතකොට මේ විදිහට ඔයාලා task කරාම මෙන්න මෙතන ඊතලයේ click කරලා ඔයාලට මෙතන පළවෙනියට Twitter username එක දෙන්න තියෙනවා. ඒ වගේම Telegram එකෙත් ඒ විදිහටම දෙන්න තියෙනවා. ඒ task ටික කරන්න මෙන්න මෙතන click කරාම ඔයාලගේ wallet එකේ code එක invitation code එක මෙතනින් පෙන්නනවා. ඒ වගේම wallet එකේ link එකත් මෙතනින් පෙන්නනවා. link එකෙන් ගියාම කෙලින්ම code එක වැටෙනවා. හැබැයි සමහර වෙලාවට වැටුනේ නැති වුණොත් මේ code එකත් අනිවාර්යෙන් ඔයාලා invite කරනවා නම් යවන්න. මේ දෙකම යවන්න. හරි. ඉතින් මේක list වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මෙතන swap option එකට ගියාට පස්සේ මෙන්න මෙතනින් අපිට මේකේ coin එක select කරලා මෙතනින් මේ තාලේ click කරලා ඔයාලට coin එක select කරගැනීමේ හැකියාවක් තියෙනවා. coin එක select කරලා මෙතන swap කරගැනීමේ හැකියාවක් තියෙයි. තාම මේක swap කරගන්න බෑ. ඉස්සරහට මෙයාලා update දෙයි. මේක launch කරපුවාම තාම launch කරලා නැහැ. ඒ වගේම අනිත් wallet වල වගේම තමයි මෙතන token ගිහිල්ලා ඔයාලගේ network එක select කරලා මෙන්න මෙතනින් ඔයාලට අවශ්‍ය token එක මේකට contact address එක දාලා import කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ওই ටික තමයි ඔයගොල්ලන්ට දැනුවත් කරන්න තියෙන්නේ. මේක තාම කරපො නැති කට්ටිය අනිවාර්යෙන් ඔයාලා මේක කරලා තියාගන්න. ඉස්සරහට
හොඳ ප්‍රොෆිට් එකට යන්න පුළුවන් වෙයි. ඒක නිසා අනිවාර්යෙන් කරලා තියාගන්න. ඉතින් ඔය ටික තමයි වැදගත් වෙන්නේ ඔයගොල්ලන්ට. ඉතින් වීඩියෝ හොඳ නම් වීඩියෝ ලයික් කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම නොදන්න යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ ෂෙයා කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකක් හැමෝටම ජය වේවා.